Pasindu YouTube channel එකත් එක්ක එකතු වෙන ඔයාව අද වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද මේ ටියුටෝරියල් එකෙන් කියලා දෙන්න හදන්නේ මෙන්න මේ වගේ dark skin එකක් තියෙන image එකක් Photoshop use කරලා මේ වගේ bright skin image එකක් විදිහට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වෙනද වගේම content create කරන මම Pasindu Malshan. ඔයා දිගටම මේ වගේ videos බලන්න කැමති නම් දැම්ම Pasindu YouTube channel එක subscribe කරලා දිගටම මේ වගේ videos බලන්න එකතු වෙන්න. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මුලින්ම මම dark skin එක තියෙන image එක Photoshop වලට open කරගන්නවා. දැන් මම background layer එක select කරලා තියෙද්දි මේ character එක select කරගන්න object selection tool එක අරගෙන මේ character එක වටේට mouse left key එක press කරගෙන ඉන්න ගමන් ෆොටුවක් ඇඳගෙන ඇවිල්ලා අතාරිනවා. එතනදී මම selection එක දාගත්තේ මුළු මුහුණම select වෙන විදියට. ඊට පස්සේ මම image menu එකට ගිහිල්ලා adjustment වලින් curves select කරගන්නවා. දැන් මම මේ විදියට මේ curves වලින් මේ selection එකේ brightness එක ටිකක් වැඩි කරගන්නවා. ඊට පස්සේ okay කරනවා. මේ විදියටම character එක selection කරලා තියෙද්දිම මම adjustment වලට ගිහින් solid color තෝරලා solid color window එක open කරගන්නවා. මේ window එකෙන් තමයි අපි මේ skin එකට apply කරගන්න ඕන color එක select කරගන්නේ. මම මෙතනින් මේ skin එකට ගැලපෙන පාටක් තෝරගන්නවා. මම cream color එක තෝරලා okay කරනවා. මම solid color layer එක select කරලා තියෙද්දි blending mode වලින් soft light කියන option එක select කරනවා. දැන් ඔයාලට පේනවා මම තෝරගත්ත color එක මේ skin එකට blend වුණා. මේ විදිහට අපි add කරපු color එක කොණ්ඩෙට, ඇහි බැමට, ඇස් දෙකට, තොල් වලට වගේම හැම තැනකටම add වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්න ඕනි ඒ තැන් වලින් මේ color එක අයින් කරගන්න එක. ඒකට මම මේ solid color layer එකේ තියෙන layer mask එක උඩ එකපාරක් click කරලා keyboard එකේ B අකුර press කරලා brush tool එක අරගන්නවා. දැන් මම open සහ close bracket පාවිච්චි කරලා brush tool එක මට අවශ්‍ය විදිහට resize කරගන්නවා. ඊට පස්සේ keyboard එකේ X අකුර press කරලා මෙතන උඩින්ම තියෙන foreground color එක විදිහට මම black color එක දාගන්නවා. දැන් මට මේ විදිහට මට අනවශ්‍ය තැන් brush tool එකෙන් brush කරගන්නවා.
මම කොණ්ඩේ ඇහි බැම S2 තොල් වගේම හැම දෙයක්ම බ්‍රෂ් ටූල් එකෙන් බ්‍රෂ් කරලා ඉවරයි. කලින් ඩාර්ක් ස්කින් එකක් විදිහට තිබුණ ඉමේජ් එක මේ විදිහට බ්‍රයිට් ස්කින් ඉමේජ් එකක් විදිහට චේන්ජ් කරලා ඉවරයි. මම හිතනවා මේ වීඩියෝ එක ෆොටෝ ඩිසයින් කරන කෙනෙකුට වගේම ෆොටෝෂොප් ගැන ඉගෙන ගන්න කෙනෙකුට ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් ඔයා මේ වගේ වීඩියෝස් දිගටම බලන්න කැමති නම් පස්නි YouTube channel එක දැම්ම subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකක් press කරලා මේ වගේ වීඩියෝ එකක් දාපුව ගමන් හැමෝටම කලින් ඔයා ගාවටම ගෙන්න ගන්න. එහෙනම් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බ වෙමු.